ඔයාලා Facebook එකේ YouTube එකේ ඕන තරම් දැකලා ඇති. දවස් 7න් සුදු වෙන්න මේ ක්‍රීම් එක ගාන්න කියලා තියෙන ඇඩ්. ලබන සතියේ වෙඩින් එකකට යන්න තියෙනවා නම් අපි කවුරුත් ආසයි ඉක්මනට ලස්සන වෙන්න. හැබැයි යාළුවනේ අපි ඇත්ත කතා කරමු. අපිට උපතින් ලැබුණු හමේ පාට එහෙමත් නැත්නම් මෙලනින් ප්‍රමාණය දවස් 7කින් වෙනස් කරන්න කිසිම මැජික් එකක් නෑ. එහෙම කරනවා නම් ඒ කරන්නේ හම පුච්චලා දාන භයානක කෙමිකල් වලින්. හැබැයි සුබ ආරංචියක් තියෙනවා. ඔයාගේ හමේ පාට මොකක් වුණත් සතියක් ඇතුළත හමේ බැඳිලා තියෙන කුණු, අවුවට පිච්චුණු අඳුරු ගතිය සම්පූර්ණයෙන්ම අයින් කරලා මූණට පුදුම ග්ලෝ එකක්. එහෙමත් නැත්නම් දීප්තිමත් පැහැපත් බවක් ගන්න පුළුවන් රහස් හතරක් තියෙනවා. අද අපි බලමු සල්ලි වියදම් කරන්නේ නැතුව මේ සතියේ ලස්සන වෙන චැලෙන්ජ් එක මොකද්ද කියලා. පළවෙනි රහස මැරුණු සම අයින් කිරීම. අපේ මූණ අඳුරු වෙලා මැලවිලා පේන ප්‍රධානම හේතුව තමයි හම උඩ තියෙන ඩෙඩ් ස්කින්. එහෙමත් නැත්නම් මැරුණු සෛල. මේ සතියේ දවස් දෙකක් විතරක් මේ දේ කරන්න. කෝපි කුඩු ටිකකට මී පැණි බින්දුවක් දාලා මූණේ ගාලා හෙමින් රවුමට මසාජ් කරන්න. එහෙමත් නැත්නම් තක්කාලි කෑල්ලකට සීනි ටිකක් දාලා මූණේ අතුල්ලන්න. විනාඩි 5කින් හෝදලා දැම්මම අර කුණු තට්ටුව සම්පූර්ණයෙන්ම අයින් වෙලා අලුත් හමක් මතුවෙනව ඔයාටම පෙනේවි. දෙවනි රහස තමයි කහ සහ යෝගට් මැජික් එක. සතියෙන් පැහැපත් වෙන්න තියෙන හොඳම ස්වභාවික පැක් එක තමයි මේක. කඩෙන් ගන්න කහ නෙවෙයි, ගෙදර කොටාගත්ත කහ කුඩු චුට්ටකට යෝගට් හරි කිරි හරි තේ හැන්දක් කලවම් කරලා මූණේ ගාන්න. යෝගට් වල තියෙන ලැක්ටික් ඇසිඩ් වලින් මූණේ තියෙන ලප කැළැල් මකලා දානවා වගේම කහ වලින් මූණට රත්තරන් පාටක් එකතු කරනවා. විනාඩි 20ක් තියලා හෝදලා දාන්න. තුන්වෙනි දේ ගොඩක් අය ගණන් ගන්නෙ නැති වතුර සත්කාරය. ඔයා උඩින් කොච්චර ක්‍රීම් ගෑවත් වැඩක් නැහැ ඇඟට ඇතුළේ වතුර මදි නම්. මේ සතියේ දවසට අනිවාර්යෙන්ම වතුර ලීටර් 3ක් බොන්න. ඇඟට වතුර ලැබෙනකොට හෙවත් හොඳ හයිඩ්‍රේෂන් එකක් තියෙනකොට හම නිකම්ම පිරිලිලා ඇදෙන සුළු වෙලා ස්වභාවිකවම දිලිසෙන්න පටන් ගන්නවා. හතරවෙනි සහ අන්තිම රහස බියුටි ස්ලීප් එක. ඔයා නිදි මරනවා නම් ඇස් යට කළු වෙන එකයි මූණේ කුරුල එන එකයි නවත්තන්න බැහැ. මොකද අපේ සම අලුත් වැඩියා වෙන්නේ අපි නිදාගෙන ඉන්නකොටයි. ඒ නිසා මේ සතියේ අනිවාර්යෙන්ම රෑට පැය 7ක් හොඳටම නිදා ගන්න. ඉතින් යාළුවනේ කෙමිකල් ගාලා හම විනාශ කරගන්නවට වඩා අද ඉඳන්ම මේ ස්වභාවික දේවල් හතර කරලා බලන්න. සතියක් යද්දි කණ්ණාඩියෙන් බලනකොට ඔයාගේ මූණේ තියෙන අලුත් දීප්තිමත් බව ඔයාටම අදාහ ගන්න බැරි වේවි. මතක තියාගන්න ඔයාගේ පාට මොකක් වුණත් නිරෝගී සමක් කියන්නේ ලස්සනම සමක්. මේ වගේ ප්‍රායෝගික සහ කිසිම විසක් නැති රූපලාවන්‍ය රහස් දැනගන්න අපේ channel එක subscribe කරන්න. ලස්සන වෙන්න හීන දකින ඔයාගේ යාළුවන්ටත් මේ වීඩියෝ එක අනිවාර්යෙන්ම ෂෙයා කරන්න. පැහැපත්ව නිරෝගීව ඉන්න ජය වේවා.